ආයුබෝවන් මගේ යාළුවා හැමෝටම. ඉතින් ඔන්න මම ඔයාලට අදත් අලුත් පාඩමක් අරගෙන ආවා. ඊට කලින් අපිත් එක්ක අද නම් අලුතෙන් යාළුවෙක් එකතු වෙන්න ඔයාලා මුලින්ම කරන්න ඕනේ මේ පාඩමට කලින් අපේ මුල් පාඩම් ටික බලන්න. පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට බලාගෙන යන්න. ඉතින් මේ වෙනකන් කරලා තියෙන හැම පාඩමකම links ටික පල්ලෙහා description එකේ මම ඔයාලට දීලා තියෙනවා. ඔයාලට පුළුවන් මුල ඉඳලා පිළිවෙලට අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් ගිය සතියේ මම ඔයාලට tenses පාඩම කියලා දුන්නා සිංහලෙන්. මම කිව්වා ඒ ටික අද ඉංග්‍රීසි වලින් ඔයාලට කියලා දෙන්නම් කියලා. එහෙනම් අද ඔයාලට පුළුවන් tenses වල මුල්ම කොටස ඉංග්‍රීසි වලින් ඉගෙන ගන්න. ඉතින් එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව අපි ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන්නේ අලුත් tense එක මොකක්ද කියලා. එහෙනම් මම ඔයාලට දැන් simple present tense ගැන කියලා දෙන්නම්. ඔයාලා දන්නවා present tense කියන්නේ මොකද්ද? වර්තමාන කාලය. simple present tense කිව්වම සරල වර්තමාන කාලය. ඉතින් අපිට සාමාන්‍යයෙන් කරන දේවල් එහෙම නැත්නම් අනිවාර්යයෙන්ම නිත්‍ය වශයෙන් සිද්ධ වෙන දේවල්, අනිවාර්යෙන් සිද්ධ වෙන දේවල් simple present tense වලින් කියන්න පුළුවන්. ඉතින් ඕක තමයි ඔයාලා මුලින්ම දැනගන්න ඕනේ. මම මොකද්ද කිව්වේ? සාමාන්‍යයෙන් අපි කරන දේවල්. සාමාන්‍යයෙන් අපි එදිනෙදා කරන දේවල්, හැමදාම පුරුද්දක් විදියට කරන දේවල්, ඒ වගේම නිත්‍ය වශයෙන් සිද්ධ වෙන දේවල්. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම සිද්ධ වෙන දේවල් අපිට simple present tense වලින් කියන්න පුළුවන්. මම ඔයාලට මේ simple present tense වලට සිංහලෙන් උදාහරණ ටිකක් කියන්නම් මුලින්ම. මම හැමදාම බත් කනවා. මම හැමදාම බත් කනවා. ඉතින් ඒක මම හැමදාම කරන දෙයක්. අපි හැමෝම හැමදාම කරන දෙයක් තමයි හැමදාම කන එක, හැමදාම බත් කනවා. ඉතින් ඒක අපිට පුළුවන් simple present tense වලින් කියන්න. මම හැමදාම බත් කනවා. ඊට පස්සේ මම තව එකක් කියන්නම්. මම හැම සෙනසුරාදාම පොතක් කියවනවා. මම හැම සෙනසුරාදාම පොතක් කියනවා. ඒ කියන්නේ හැම සෙනසුරාදාම මේ පොතක් කියවනවා කියලා තමයි කියන්නේ. ඒකත් පුරුද්දක් විදියට කරන දෙයක්. ඉතින් ඒක නිසා අපිට ඒක simple present tense වලින් කියන්න පුළුවන්. මම හැම සෙනසුරාදාම පොතක් කියවනවා. ඊට පස්සේ මම ඔයාලට තව උදාහරණයක් කියන්නම්. මම හැම සතියෙම ඉංග්‍රීසි උගන්වනවා. මම හැම සතියෙම ඉංග්‍රීසි උගන්වනවා. ඉතින් ඒකත් හැම සතියෙම කරන දෙයක්. ඒ කියන්නේ පුරුද්දක්. එහෙනම් ඒකත් අපිට simple present tense වලින් කියන්න පුළුවන්. ඊට පස්සේ නිත්‍ය වශයෙන් සිද්ධ වෙන දේවල් කියවනේ මම. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම සිද්ධ වෙන දේවල්. මොනවාද අනිවාර්යයෙන්ම සිද්ධ වෙන්නේ? ඉර නැගෙනහිරින් පායනවා. ඉර නැගෙනහිරින් පායනවා. අනිවාර්යයෙන්ම ඉර පායන්නේ කොහෙන්ද? නැගෙනහිරින්. ඉතින් ඒ වගේ දේවල් වුණත් අපිට simple present tense වලින් කියන්න පුළුවන්. ඉතින් එහෙනම් ඔයාලට මම හිතනවා දැන් මේක පැහැදිලි ඇති කියලා. එහෙනම් simple present tense වලින් අපිට මොනවද කියන්න පුළුවන්? හැමදාම අපි පුරුද්දක් විදියට කරන දේවල් කියන්න පුළුවන්. ඊට පස්සේ අනිවාර්යයෙන්ම සිද්ධ වෙන දෙයක් ගැන වුණත් අපිට මේ simple present tense වලින් එහෙම නැත්නම් සරල වර්තමාන කාලෙන් කියන්න පුළුවන්. ඉතින් මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා මම හැමදාම බත් කනවා කියලා. ඒක නිකන් හිතන්න මම බත් කනවා කියලා කිව්වනම් ඒක මේ වර්තමානයේ දැන් කරන දෙයක් ගැන නෙමෙයි මම මේ කියන්නේ. මම දැන් බත් කකා ඉන්නවා කියලා නෙමෙයි මම මේ කියන්නේ. ඒක මම පුරුද්දක් විදියට හැමදාම කරන දෙයක්. මම බත් කනවා. ඒක සාමාන්‍යයෙන් මම කරන දෙයක්. ඉතින් ඔයාලට දැන් කර ඉන්න දෙයක් ගැන ලබන සතියේ පාඩමෙන් ඉගෙන ගන්න පුළුවන්. මේකෙදි කියන්නේ අපි සාමාන්‍යයෙන් සිද්ධ කරන දේවල්, පුරුද්දක් විදියට කරන දේවල්. ඉතින් ඒවා තමයි මේ simple present tense වලින් කියලා දෙන්නේ. එහෙනම් අපි දැන් බලමු simple present tense වලින් ඉංග්‍රීසි වාක්‍යයක් කියන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලා මම ඔයාලට කියපු සරල උදාහරණයක් ගන්නම් මේකෙදි. පැහැදිලිව ඔයාලට මේක කියලා දෙන්න ඕන නිසා. ඉතින් මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා මම හැමදාම බත් කනවා. ඒ වාක්‍ය තමයි මම ඔයාලට කිව්වේ. මේක අපි චුට්ටක් සිංහලෙන් මුලින්ම බලමු. මම හැමදාම බත් කනවා. ඉතින් මේක පුරුද්දක් විදිහට මේ කරන දෙයක්. ඉතින් මම බත් කනවා කියලා කියන්නේ කොහොමද? I eat rice. I eat rice. මම බත් කනවා. I eat rice. හැමදාම කියන්නේ every day. එතකොට I eat rice every day. I eat rice every day. මම හැමදාම බත් කනවා. ඉතින් ඕක තමයි අපි simple present tense වලින් වාක්‍ය කියන විදිහ. මම මේකෙදි ඔයාලට තව දෙයක් කියලා දෙන්න. සමහර විට ඔයාලා අහලා ඇති සිංහලෙන් උක්තය, කර්මය, ආඛ්‍යාතය කියලා තුනක්. ඉතින් ඔය තුන අපි හරියට සිංහලෙන් වාක්‍යයක් ලියද්දි පාවිච්චි කරලා තමයි ලියන්නේ. ඉතින් ඒ විදිහටම තමයි මේ ඉංග්‍රීසි වලත්. ඉංග්‍රීසි වල කොහොමද තියෙන්නේ? subject, verb, object. subject, verb, object කියලා තුනක් තියෙනවා. ඉතින් ඔයාලා මේක සමහර විට අහලා තියෙන්නත් පුළුවන්, අහලා නැති වෙන්නත් පුළුවන්. ඉතින් මේක ඇහුවේ අද නම් බය වෙන්න එපා. ඒක ලේසි දෙයක්. මම ඔයාලට කියලා දෙන්නම්. I eat rice. I eat rice. මේකේ subject එක මොකද්ද? verb එක මොකද්ද? object එක මොකද්ද කියලා මම ඔයාලට පැහැදිලිව කියලා දෙන්නම්. I eat rice. I කියන්නේ මම. ඒ කියන්නේ මම තමයි බත් කන්නේ. I eat rice කියන්නේ මම බත් කනවා. I කියන්නේ මම. එතකොට බත් කන්නේ කවුද? මම. එහෙනම් මෙතනදී මම තමයි මේ බත් කනවා කියලා කියන්නේ. මම තමයි මේ ක්‍රියාව කරන්නේ. එහෙනම් ඒ ක්‍රියාව කරන කෙනාට තමයි අපි
subject කියලා කියන්නේ. එහෙනම් subject එක මුලට තියෙන්න ඕනේ. ඒ කියන්නේ I කියන එක මුලින්ම තියෙන්න ඕනේ. ඊට පස්සේ verb කියලා කියන්නේ ක්‍රියාව. මෙතනදී ක්‍රියාව මොකද්ද? eat කියන එක තමයි ක්‍රියාව. ඒ කියන්නේ කනවා කියන එකනේ මේකේ ක්‍රියාව විදිහට තියෙන්නේ. එහෙනම් subject එක මොකද්ද? I. ඊට පස්සේ verb එක මොකද්ද? eat. I eat කියන එක තමයි subject එකයි verb එකයි. මොනවාද කන්නේ? but. එහෙනම් object එක විදිහට අපිට rice කියන එක ගන්න පුළුවන්. එහෙනම් subject, verb, object කියන තුන හැදෙන්නේ ඔන්න ඔය විදිහට. අපි චුට්ටකට මේ everyday කියන එක අමතක කරලා තමයි මේ I eat rice කියන එක ගත්තේ. I eat rice. I කියන්නේ subject එක, eat කියන්නේ verb එක, rice කියන්නේ object එක. I eat rice. හැබැයි සිංහලෙන් ඕක චුට්ටක් හිතලා බලන්න. I කියන්නේ මම, eat කියන්නේ කනවා, rice කියන්නේ බත්. එතකොට මම කනවා බත්ද? නෑ, එහෙම නෙමෙයි අපි කියන්නේ මම බත් කනවා කියලා තමයි සිංහලෙන් කියන්නේ. ඉතින් ඒක නිසා ඔක සිංහලයි ඉංග්‍රීසියි එකට තියලා බලන්න එපා. ඉංග්‍රීසි වලින් නම් එන්නේ subject, verb, object. ඒක තමයි active voice වල වාක්‍යයක් කියන order එක. මේක ඔයාලා ගොඩක් හිතන්න යන්න එපා. මම ඔයාලට මේක ඉස්සරහට තව ටිකක් පැහැදිලි කරලා කියලා දෙන්නම්. ඉතින් මේකෙදි මම හැමදාම බත් කනවා කියලා විතරද කියන්න පුළුවන්? නැහැ, අපිට ඕන එකක් කියන්න පුළුවන්. එයා හැමදාම බත් කනවා, ඔහු හැමදාම බත් කනවා, ඇය හැමදාම බත් කනවා, ඒගොල්ලෝ හැමදාම බත් කනවා, අපි හැමදාම බත් කනවා. ඒ විදිහට අපිට ඕන දෙයක් ගැන කියන්න පුළුවන්. එහෙනම් I කිව්වොත් eat කියලා අපිට කියන්න පුළුවන්. එතකොට he කියලා කිව්වොත් he නම් eatද? නෑ, he නම් eats කියලා තමයි කියන්න ඕනේ. එතකොට ඔහු බත් කනවා කියලා කියන්නේ කොහොමද? He eats rice every day. He eats rice every day. ඔහු හැමදාම බත් කනවා. ඇය හැමදාම බත් කනවා නම් she eats rice every day. එතකොට verb එක අපි eat නෙමෙයි කියන්නේ eats කියලා කියන්න ඕනේ. මම හිතනවා ඔයාලා මේ දේවල් දන්නවා කියලා. මොකද මම කලින් මේ දේවල් කියලා දීලා තියෙනවා. ඒ වගේම තමයි අපි බත් කනවා කියලා කියනකොට we eats rice කියලාද කියන්නේ? නැහැ. We eat rice කියලා තමයි එතකොට කියන්නේ. singular නම් ඒ කියන්නේ ඒක වචන නම් ක්‍රියාපදයකට s එක හරි es එක හරි එකතු වෙන්න ඕනේ. ඒ වගේම plural නම් ක්‍රියාපදයේ ඒ විදිහටම අපි කියන්න ඕනේ. ඉතින් එහෙනම් ඔන්න ඔය ටික තමයි ඔයාලට simple present tense වල ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ කියලා දුන්න දේවල් ටික ඔයාලට හොඳට තේරෙන්නේ නැති කියලා. ඒ වගේම තමයි මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ simple past tense ගැන. past කියන්නේ මොකද්ද? අතීතේ. simple past කිව්වම සරල අතීත කාලේ තමයි දැන් ඔයාලා ඉගෙන ගන්න යන්නේ. දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ simple past tense. එහෙනම් simple past tense කියන්නේ මොකද්ද? අපි කරපු දෙයක්, අපි කරලා ඉවර වෙච්ච දෙයක් ගැන කියනවා නම් අපිට පුළුවන් simple past tense වලින් කියන්න. මම ඊයේ බත් කෑවා. මම ඊයේ බත් කෑවා. ඒ කියන්නේ කාලේ ඉවරයි. මම ඊයේ තමයි බත් කෑවේ. ඉතින් එහෙනම් ඒ කරපු දෙයක් ගැන තමයි අපි ඒ කියන්නේ. එහෙනම් ඒක අපිට පුළුවන් simple past tense වලින් කියන්න. මම ඊයේ බත් කෑවා. මම ඊයේ හවස බුදුන් වැන්දා. මම ඊයේ හවස බුදුන් වැන්දා. ඒ කියන්නේ අපි ඊයේ කරපු දෙයක් ගැන තමයි මේ කියන්නේ. මම ඊයේ හවස බුදුන් වැන්දා. ඊට පස්සේ තව එකක් මම ඔයාලට කියන්නම්. තාත්තා අද උදේ වැඩට ගියා. තාත්තා අද උදේ වැඩට ගියා. ඉතින් තාත්තා උදේ තමයි වැඩට ගිහිල්ලා තියෙන්නේ. තාත්තා උදේ වැඩට ගියා කියලා තමයි මේ කියන්නේ. එහෙනම් තාත්තා ගිහිල්ලා ඉවරයි. උදේ වෙලත් ඉවරයි. තාත්තා වැඩට ගිහිල්ලත් ඉවරයි. එහෙනම් මේ කියන්නේ උදේ සිද්ධ වෙච්ච දෙයක් ගැන. ඒ දේවල් අපිට simple past tense වලින් කියන්න පුළුවන්. තව එක උදාහරණයක් මම ඔයාලට කියලා දෙන්නම්. කෝච්චිය අද දවල් 12ට පිටත් වුණා. කෝච්චිය අද දවල් 12ට පිටත් වුණා. ඉතින් එහෙනම් මේ කෝච්චිය පිටත් වෙලා. එහෙනම් කෝච්චිය දවල් 12ට පිටත් වුණා කියන්නේ දැන් මේ කතාව කියන්නේ දවල් 12න් පස්සේ. අද දවල් 12ට කෝච්චිය පිටත් වෙලා තියෙනවා. ඊට පස්සේ තමයි මේ විස්තරය කියන්නේ. ඉතින් එහෙනම් කෝච්චිය දවල් 12ට පිටත් වුණා. ඉතින් ඔය වගේ වාක්‍ය අපිට පුළුවන් simple past tense වලින් කියන්න. එහෙනම් සිද්ධ වෙච්ච දෙයක් ගැන මොන හරි දෙයක් සිද්ධ වුණා කියලා කියද්දී අපිට simple past tense පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකත් මම ඔයාලට ඉස්සෙල්ලා උදාහරණයක් අරගෙන පැහැදිලි කරලා දෙන්නම්. ඉස්සෙල්ලා මම ඔයාලට කියලා දුන්නේ I eat rice every day කියලා. දැන් මම කියන්නම් I ate rice yesterday. I ate rice yesterday. ඒ කියන්නේ මම ඊයේ බත් කෑවා. I ate rice yesterday. මම ඊයේ බත් කෑවා. ඉතින් මේකෙදි I eat rice කියන එක වෙනුවට I ate rice කියලා කියනවා. එහෙනම් වෙනස් වෙලා තියෙන්නේ මොකද්ද? eat වෙනුවට ate ඇවිල්ලා තියෙනවා. I eat rice නෙමෙයි I ate rice. eat කියන්නේ කනවා, ate කියන්නේ කෑවා. කවද්ද කෑවේ? yesterday. ඊයේ. I ate rice yesterday. ඒ කියන්නේ මම ඊයේ බත් කෑවා. I ate rice yesterday. මම ඊයේ බත් කෑවා. එහෙනම් අපිට මම බත් කෑවා කියලා විතරද කියන්න පුළුවන්? නැහැ. කැමති දෙයක් කියන්න පුළුවන්. එයා බත් කෑවා, ඔහු බත් කෑවා, ඇය බත් කෑවා, ඒගොල්ලෝ බත් කෑවා, අපි බත් කෑවා. ওই විදිහට කැමති විදිහකට කියන්න පුළුවන්.
එතකොට මේකෙදි මොනවාද වෙනස් වෙන්නේ? I නම් ate rice. I ate rice. මම බත් කෑවා. ඔහු බත් කෑවා. කොහොමද කියන්නේ? He ate rice. He ate rice. ඔහු බත් කෑවා. ඇය බත් කෑවා. She ate rice. ඇය බත් කෑවා. අපි බත් කෑවා. We ate rice. අපි බත් කෑවා. එයාලා බත් කෑවා. කොහොමද කියන්නේ? They ate rice. They ate rice. එහෙනම් ඔයාලට මේකෙදි පේනවා I කිව්වත්, we කිව්වත්, she කිව්වත්, ඊට පස්සේ he කිව්වත් කැමති දෙයක් අපිට කියන්න පුළුවන්. එතකොට ක්‍රියාපදය වෙනස් වෙන්නේ නැහැ. ate නම් ateම තමයි. එහෙනම් ඔයාලට මේකෙදි ලේසි simple past tense වලින් වාක්‍යයක් කියනකොට singular උනත් plural උනත්, ඒ කියන්නේ ඒක වචන උනත් බහුවචන උනත් ක්‍රියාපදය අතීතෙන්ම තමයි කියන්නේ අපි. ඉතින් ඕන දෙයක් ඔයාලට පුළුවන් මේ පිළිවෙලට simple past tense වලින් කියන්න. එහෙනම් මම හිතනවා ඔයාලට දැන් මේ simple past tense කියන එකත් හොඳටම තේරෙනවා ඇති කියලා. එහෙනම් දැන් ඔයාලා simple present tense ඉගෙන ගත්තා. ඊට පස්සේ simple past tense එකත් ඉගෙන ගත්තා. ඊළඟට මොකද්ද තියෙන්නේ? simple future tense. simple future tense. future කියන්නේ අනාගත කාල. simple future tense කියවම සරල අනාගත කාලය. simple future tense කියලා කියන්නේ එහෙනම් ඉස්සරහට කරන්න ඉන්න දෙයක්. මොන හරි සිද්ධ වෙන්න තියෙන දෙයක්. එහෙම නැත්නම් සිද්ධ කරන්න තියෙන දෙයක්. මොකක් හරි දෙයක් සිදු වේවි කියලා කියනකොට සිද්ධ කරાવી කියලා කියනකොට අන්න ඒ වගේ වෙලාවට අපි කියන්නේ simple future tense වලින්. ඉතින් ඕක තමයි simple future tense කියලා කියන්නේ. ඉතින් මේකටත් මම ඔයාලට සිංහලෙන් මුලින්ම උදාහරණ ටිකක් කියලා දෙන්නම්. මම හෙට බත් කන්නම්. මම හෙට බත් කන්නම්. ඒ කියන්නේ හෙට තමයි බත් කන්නම් කියලා කියන්නේ. තාම කාලා නැහැ. මම හෙට බත් කන්නම්. ඒ කියන්නේ හෙට කරන්න තියෙන දෙයක්. එහෙනම් ඒක අපිට පුළුවන් simple future tense වලින් කියන්න. මම හෙට බත් කන්නම්. තව එකක් කියන්න. ප්‍රභාත් හෙට පාසල් යාවි. ප්‍රභාත් හෙට පාසල් යාවි. ඒ කියන්නේ එයා හෙට පාසල් යාවි කියලා තමයි කියන්නේ. එහෙනම් ඒකත් අපිට පුළුවන් simple future tense වලින් කියන්න. තව එකක් මම ඔයාලට කියන්න. අම්මා හෙට බුදුන් වඳීවි. අම්මා හෙට බුදුන් වඳීවි. ඊට පස්සේ තව එකක් කියන්න. තාත්තා ලබන සතියේ වැඩට යාවි. තාත්තා ලබන සතියේ වැඩට යාවි. තවත් එකක් මම ඔයාලට කියන්න. මම ලබන සතියේ පාඩම් කරන්නම්. මම ලබන සතියේ පාඩම් කරන්නම්. ඉතින් ඔය හැම දෙයක්ම ඉස්සරහට කරන්න තියෙන දේවල්. ඉස්සරහට සිද්ධ වෙන්න තියෙන දේවල්. ඉතින් ඒ වගේ දේවල් අපිට පුළුවන් simple future tense වලින් කියන්න. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් අපි කියනවනේ හෙට වහීවි. එහෙම නැත්නම් හෙට අකුණු ගහાવી. අන්න ඒ වගේ දේවල් උනත් අපිට simple future tense වලින් කියන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ සිංහල ටික දැන් තේරෙනවා ඇති කියලා. සිංහල උදාහරණ ටික පැහැදිලි ඇති කියලා. ඉතින් ඔය ටික මම ඔයාලට දැන් ඉංග්‍රීසි වලින් කියලා දෙන්නම්. මුලින්ම කියලා දුන්න උදාහරණය අරගෙන. ඉස්සෙල්ලා මම කිව්වා I eat rice කියලා simple present tense වලින්. ඒ කියන්නේ මම බත් කනවා කියලා කිව්වා. එහෙනම් දැන් කියන්නම් මම හෙට බත් කන්නම් කියලා කියන හැටි. කොහොමද කියන්නේ? I will eat rice tomorrow. I will eat rice tomorrow. ඒ කියන්නේ මම හෙට බත් කන්නම්. I will eat rice tomorrow. මම හෙට බත් කන්නම්. එහෙනම් මේකෙදි ඔයාලට පුළුවන් මතක තියාගන්න අනාගත කාලේ මොන හරි දෙයක් කියනවා නම් අපිට පුළුවන් will කියන එක දාන්න. I will, he will, they will, she will. ඒ විදිහට අපිට will එක දාන්න පුළුවන්. එතකොට I will eat rice tomorrow. tomorrow කියන්නේ හෙට. එහෙනම් දැනට චුට්ටක් අපි ඔය හෙට කියන එක අමතක කරලා මේ වාක්‍ය විතරක් බලමු. I will eat rice කියන එක. I will eat rice. ඒ කියන්නේ මම බත් කන්නම්. මම විතරක් නෙමෙයි එයා බත් කාවි, ඔහු බත් කාවි, ඇය බත් කාවි. ඔය විදිහට කැමති දෙයක් අපිට කියන්න පුළුවන්. ඉතින් එහෙම කියන්නේ කොහොමද? He will eat rice. He will eat rice. ඒ කියන්නේ ඔහු බත් කාවි. He will eat rice. ඔහු බත් කාවි. She will eat rice. ඇය බත් කාවි. She will eat rice. ඊට පස්සේ they will eat rice. ඒ කියන්නේ ඔවුන් බත් කාවි. They will eat rice. ඔවුන් බත් කාවි. We will eat rice. ඒ කියන්නේ මොකද්ද? අපි බත් කාවි. We will eat rice. අපි බත් කාවි. එහෙනම් මේකෙදිත් ඔයාලට තේරෙනවා singular උනත් plural උනත්. ඒ කියන්නේ ඒක වචන උනත් බහුවචන උනත් අපි will එකත් එක්ක ක්‍රියාපදය ඒ විදිහටම තියෙනවා. මුකුත් කරන්නේ නැහැ. හැම එකටම අපි will කියලා දැම්මා. හැබැයි ක්‍රියාපදයට මුකුත් උනේ නැහැ. ඉතින් ඒ විදිහට අපිට පුළුවන් simple future tense වලින් වාක්‍ය කියන්න. හැබැයි සාමාන්‍යයෙන් අපි සිංහලෙන් නම් කියන්නේ මම හෙට බත් කාවි කියලා නෙමෙයි. මම හෙට බත් කන්නම්. එහෙම නැත්නම් මම හෙට බත් කනවා. ඒ විදිහට තමයි අපි කියන්නේ. ඉතින් ඒක නිසා මම හෙට බත් කනවා, මම හෙට ඉස්කෝලේ යනවා, මම අනිද්දාට පාඩම් කරනවා. ඒ විදිහට උනත් අපිට කියන්න පුළුවන්. එහෙනම් ඔයාලට මේකෙදි මතක තියාගන්න තියෙන්නේ simple future tense එකේදී අපි will එක දැම්මා. ඉතින් will එක දාලා තමයි අපි
future tense වලින් වාක්‍යයක් කිව්වේ. එහෙනම් ඒක තමයි ඔයාලට විශේෂයෙන් මතක තියාගන්න තියෙන්නේ. එහෙම නැතුව singular plural ආවා කියලා verb එක වෙනස් වෙන්නේ නැහැ. ඒක නිසා ඔයාලට ලේසි. ඉතින් එහෙනම් ඔන්න ඔය ටික තමයි ඔයාලට simple future tense වලින් ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් එහෙනම් මම හිතනවා දැන් ඔයාලට මේ simple present tense ඊට පස්සේ simple past tense ඊට පස්සේ simple future tense ඔය තුන තමයි මම ඔයාලට අද කියලා දුන්නේ. මම හිතනවා මේ තුනම ඔයාලට හොඳටම පැහැදිලි ඇති කියලා. ඉතින් මම මේ තුන ඔයාලට එකට කියලා දුන්නේ මේ තුන එක වගේ නිසා. ඉතින් ඔයාලට ලේසියෙන් මතක තියාගන්න පුළුවන් අතීත වර්තමාන අනාගත කියන කාල තුනෙන් මේ වාක්‍ය කියන හැටි. මම හිතනවා ඔයාලට මේ හැමදේම හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ සතියේ මේ ටික හොඳටම පුරුදු වෙන්න. එහෙනම් අපි ලබන සතියේ තවත් අලුත් පාඩමකින් හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.